ඒකෙන් ගොඩාක් ප්‍රමාණයක් අපිට එන්නේ පියුරේ තියෙන ගැටිත්තක් වෙන ස්වභාවයක් හින්දා. ඒ කියන්නේ පියුරේ මොකක් හරි ගෙඩියක් වගේ අහු වෙලා කියලා තමයි අපිට එන්නේ. හැබැයි අපිට එනවා පියුරේ ඕනෑම වෙනස්කමක්. අපි පටන් ගත්තොත් එහෙම පියුරේ පටන් හට ගන්නා කැක්කුමක් ඉඳලා ඕනෑම වෙනස්කමක් පියුරු පිළිකාවක මූලික ලක්ෂණයක් වෙන්න පුළුවන්. මගේ නම දිනිත් ධර්මදාස. මං ආවේ මහරගම ඉඳලා. මං ප්‍රෝග්‍රෑම් එක ගැන දැනගත්තේ ඔයගොල්ලන්ගේ සෝෂල් මීඩියා කැම්පේන් එකක් තිබිලා, ඒකේ ෆ්ලයර් එකක් දැකලා තමයි මං දැනගත්තේ කොහොම හරි ඔක්තෝබර් වල බ්‍රෙස්ට් කැන්සර් මන්ත් එක කියලා දැනගෙන මම සර්ච් කරලා හොයාගත්තට පස්සේ තිබ්බා. ඉතින් ෆ්‍රී කැන්සර් කන්සල්ටේෂන් දෙන හින්දා සහ මං අම්මවත් එක්කගෙන ෆැමිලි එකේ කට්ටියත් එක්කගෙන ආවා. ඇත්තටම හොඳටම ප්‍රෝග්‍රෑම් එක තිබ්බා. ඩොක්ටර් හොඳ අවෙයාර්නස් එකක් අපිට දුන්නා. සහ මට තිබ්බ පොඩි ප්‍රශ්න වගයක් ඩොක්ටර්ත් එක්ක ඩිස්කස් කරලා මං ඒක ක්ලියර් කරගත්තා. ඉතින් thank you Asiri hospital එකට අපිට මේ වගේ ඔපචුනිටි එකක් බිල්ඩ් කරලා දුන්නට.